තිබුණේ තිනර් දාලා බයික් එකක් පදින එක. ඉතින් තිනර් දාලා ඇත්තටම බයික් එකක් පදින්න පුළුවන්ද කියන එක අපි දැකපු එක අපි ඇත්තද කියලා බලන්න තමයි මේ වැඩේ කරන්න යන්නේ. ඉතින් ඒක ඇත්තද කියලා බලන්න අපි සම්පූර්ණ අද මයි ගායමල්ලි එකතු වෙලා ඉන්නේ. ඉතින් මේකේ තියෙන සම්පූර්ණ පෙට්‍රල් ටික අපි අයින් කරනවා. ඒලා අපි එතන ඉඳලා ඔයගොල්ලන්ට එඩිට් කරන්නේ නැතුව තමයි මේ වීඩියෝ එක පෙන්වන්න හදන්නේ. මොකද මම ටිනර් බෝතලයක් ගෙනාවා මම ඔයගොල්ලන්ට පෙන්වන්නම්. ටිනර් බෝතලයක් ගෙනාවා ටිනර් කාලක් ගෙනාවේ. කාලක් ගෙනාවා සීල් එක කඩලත් නැහැ. අලුත් එක ඔරිජිනල්ම ටිනර් කාලක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ කාලක් ගෙනාවේ සමහරලාට මොනවා හරි දෙයක් වුණොත් ඒ හානිය අවම වෙයි කියන එක. මොකද මෙච්චරයි යන්න එන්න තියෙන වාහනේ මොනවා වෙයිද දන්නේ. කොහොම වුණත් මේ අපි ටිනර් දාලා බයික් එක පදින්න පුළුවන්ද කියන එක විශ්වාස කර ගැනීම සඳහා මේ වීඩියෝ එක අපි දාන්නේ. අපි බලමු පෙට්‍රල් ටික එහෙම අයින් කරලා. මොකද කොහොමද යන්න පුළුවන්ද නැත්නම් මොනවද වෙන්නේ ගිනි ගන්නවද කියන එක බලන්න වෙන්නේ ඊට පස්සේ තමයි. ඔන්න මේ බයික් එක හොදලා නැහැ. හදිස්සියෙම මේ පෙට්‍රල් ටික අයින් කරනවා පෙට්‍රල් වහලා. පෙට්‍රල් ටික අයින් කරන්න තමයි පළවෙනිම යන්නේ. පෙට්‍රල් ටික අයින් කරලෙමු. අපි මේක නම් මෙතන දැන් අපි එඩිට් කරන්න යනවා. මොකද පෙට්‍රල් ඔක්කොම වෙන හිටියොත් ලොකු ගොඩක් වීඩියෝ එක දිග වෙන්න පුළුවන්. එතකොට බලන්න කැමති නැහැ. ඒක නෙන්න යාළුවනේ. අන්තිම පෙට්‍රල් ටික අන්තිම ටික ඉවරයි. පස්සර ගන්න මම චූට් එකෙන්. පේනවද? ඔන්න අන්තිමම පෙට්‍රල් බිඳුව දක්වාම අයින් කරා. මේ දැන් අන්තිම ටික තමයි වැටෙන්නේ. ඒ ටිකත් අපි පුළුවන් තරම් අයින් කරනවා. ඊට පස්සේ දැන් අපි තිනර දානවා. දැන් අපි මෙතන ඉඳලා පුළුවන් තරම් එඩිට් කරන්නෙම නැතුව වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් පෙට්‍රල් එක තියමු. මේක දැනට වහමු. මේ හයි කරා. හරි මම දැන් ටික ගන්න. දැන් අපිට ඉන්න බෝතලේ ඔන්න තියෙන බෝතලේ තියෙන සිනාර එක වාහනයක් කෙනා වාහන එන නිසා මේ මොනවද මේ කරන පිස් වැඩ කියලා. ඔන්න දැන් දිනර් කාලා දැම්මා. සම්පූර්ණ ඔයගොල්ලෝ දැක්කා හොඳටම. මේක මෙතන අපි එඩිට් කරේ නැහැ. මෙතන පොඩ්ඩක්වත් එඩිට් කරේ නැහැ. ඉතින් මේ බෝතලේ වැහුවා මල්ලි වහොමම කරකලා අතෙන්න පොඩ්ඩක් යන්න මේ ගන්න මේ පොඩ්ඩක් ඈතින් ඉන්න එක හොඳයි කොහොමද අපි දන්නේ නැහැ මොනවා වේද හරි අපි බලමු ස්ටාර්ට් කරලා ආපුරා කියලා යන්න පුළුවන්ද කියලා. මාතෙන්ද ගිහලා පොඩ්ඩක් එන්නම් මේ ඔය ස්ටාර්ට් කරලා බලමු ඉස්සෙල්ලා. අපි දැන් ස්ටාර්ට් කරලා හැමෝම බලමු. මොනවා වේද දන්නේ නැහැ. පෙට්‍රල් ඔන් කරේ නැහැ අපි වැවුවට පස්සේ. ඔන් කරා. ස්ටාර්ට් නම් වුණා. ඔන්න මේ ස්ටාර්ට් වෙලා තියෙන්නේ. වාහනයකුත් එනවා. අපි ගිහලා මං එන්න රවුමක් දාලා පොඩ්ඩක් බලමු. යනවා තාම යනවා මම මේ පොඩ අරේටක් ගිහින් එන්න පොඩ අතින්න
යාළුවනේ අපි ඒක කරලා බැලුවා. පොඩ්ඩක් බය හිතුණා මේ මොනවා හරි වෙයිද දන්නේ නැහැ කියලා. චුට්ටක් ස්ටාර්ට් කළා මම රේස් කරන්නම් මේ වාහනේ යනකම්. ඉතින් අවුලන්නේ අතරම මේ පොඩ්ඩක් බය වුණා ඉස්සරවම මේ මොනවා හරි වෙයිද ගිනිකයිද පුපුරයිද එහෙම දෙයක් වෙයිද කියලා. නෑ අතරම මේ දිනර දාලා පදින්න පුළුවන්. ඇත්ත ඒක අවුලන්නේ අපි බැලුවේ බොරුවක්ද කියලා තමයි කතාව වුණා මේක බොරුවක් වෙන්නද කියලා. බොරුවක් නෙමෙයි. දිනර දාලා බයික් එක පදින්න පුළුවන්. හැබැයි එන්ජින් වලට මොන වගේ දෙයක් වෙයිද එන්ජින් එකට මොන වගේ තත්ත්වයක් වෙයිද කියන එක අපි දන්නේ නෑ. නමුත් යන්න පුළුවන්. හදිස්සියේ මොනවා හරි වෙලා පෙට්‍රල් නැත්තම් ඔන්න දිනර තියෙන කඩයක් සෙට් වුණා. හાર્ඩ්වෙයාර් හරි ගත්තා. ඊට පස්සේ අර යන්න පුළුවන්. මම තා චුට්ට රවුමක් දාලා නැටිනලු. දිනර රවුමක් දාලා නැටින පෙට්‍රල් නැතු. එහෙනම් යාළුවනේ හරි තිනර දාලා බයික් එකක් පදින්න පුළුවන් ඇතරම. ඉතින් අපේ තව වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙනවා. මේක නම් අපි වීඩියෝ එකක් කරේ අපි දැකපු නිසා මේ වගේ එකක්. මොකද මෙහෙම ඇත්තද මේ වීඩියෝ මේ කරේ මේගොල්ලෝ ඇත්තද බොරුවක්ද කියලා බලන්න තමයි මේ වීඩියෝ එක කරේ. ඉතින් ඇත්ත අපි එහෙමනම් මේ වීඩියෝ එක සමුගන්න අතරම ඔයගොල්ලන්ට කියන්න ඕන අපේ වීඩියෝ බලන්න තවත් අපේ channel එක subscribe කරන්න lakshitha vlogs YouTube channel එක. අපි තවත් වීඩියෝ ඔයගොල්ලන්ට ගෙන්නන්න බලාපොරොත්තු වෙනවා. ඒවන් traveling වගේ තවත් ගොඩක් දේවල්. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න එක දිගටම. එහෙනම් යාළුවෝ සියලුම දෙනාට සුබ දවසක් වේවා.